ගෙදර ඉදාන් සල්ලි හොයන්න කැමති අය විතරක් මේක බලන්න. මුලින්ම මමත් හිතුවේ අර පරණ ක්‍රම වගේ බොරු වැඩ කියලා. ඒත් කරහම් තමා තේරුනේ 100% වැඩේ සාර්ථකයි කියලා. ඔයාල සමහර විට දැනටමත් දන්නව ඇති මේ කියන්න යන දේ ගැන. මොකද ලංකාවේ දැනටමත් ගොඩක් අය මේ ඇප් එකෙන් සල්ලි හොයනවා. හරි දැන් බලමු කොහොමද මේක වෙන්නේ කියලා. බිට්කොයින් මොනවද කියලා අමුතුවෙන් කියන්න ඕන නෑනේ. ලංකාවේ කෝටිපතියෝ පවා බිහි වුණානේ බිට්කොයින් වලින්. ඇයි ඉතින් අපිට බැයිද ඔය කියන ඒවා ගන්න? දැන් නම් අමාරුයි. ඉස්සර රුපියල් 12ක් වුණ බිට්කොයින් එක දැන් ලක්ෂ 10ක් වෙනවා. කොහේ ගන්නද ඒ කාලේ නිකන් හරි බිට්කොයින් 10ක් ගත්තනම් රුපියල් 100 යන්නේ. ඒ රුපියල් 100 නිසා ඒ ගත්තු කෙනා අද කෝටිපතියෙක්. කමක් නෑ, ඒ අවස්ථාව අපිට මග හැරුණනේ. මේ ක්‍රමයෙන් අපිට පුළුවන් බිට්කොයින් උපයා ගන්න. ඊට පස්සේ ඒ බිට්කොයින් ලේසියෙන්ම සල්ලි කරන්න පුළුවන්. ඒක ඉතින් ගොඩක් අය දන්න දෙයක්නේ. මේකත් තව අලුත් වැඩක්. ක්‍රිප්ටෝකරන්සි කරන අයට ගොඩක්ම වටිනවා. මේකෙන් ලේසියෙන්ම බිට්කොයින් හොයන්න පුළුවන්. හරි, මේක තමයි කරන්න තියෙන්නේ. පල්ලිහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහින් මේල් එකෙන් ලොග් වෙලා ඊට පස්සේ ඇප් එක බාගන්න. Facebook වගේ ඇප් එකක්. ඒක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. දැන් කරන්න තියෙන්නේ ඒකේ තියෙනවා Facebook වල වගේ එක එක්කෙනා දාපු පෝස්ට්. අන්න එතන තමයි වැඩේ තියෙන්නේ. Facebook එකේ ඒ පෝස්ට් කියුව කියලා සල්ලි ලැබෙන්න නෑනේ. මේකේ කියවන හැම පෝස්ට් එකක් ගානෙම සල්ලි ලැබෙනවා. දැන් ඕවා කියවන්න කොහෙන්ද වෙලාවක් නේද? අපෝ කියවන්න නම් ඕන නෑ. පෝස්ට් එක උඩ ඉඳන් පහලට ගිය ගමන් කියුව වගේ තමයි. ඊට පස්සේ get rid power touch කරන්න. දැන් ඔයාට power ලැබෙනව. මේවා දවසේ අන්තිමට සල්ලි කරගන්න පුළුවන්. මතක තියාගන්න මුල් දවස්වල නම් ලොකු ගාණක් හොයන්න බැරි වෙයි. අපිට පුළුවන් යාළුවන්ට ඉන්වයිට් කරලා පවර්ස් ලබා ගන්න. මහ වෙලාවක් යන්නේ නෑ. දවසට විනාඩි 5ක් වැය කරාම හොදටම ඇති. මේ බලන්න පින්තූරේ අපි කියවන හැම පෝස්ට් එකකටම මේ වගේ පවර් ලැබෙනවා. මේ වගේම තමයි අපිට සල්ලි බිට්කොයින් ලැබෙන්න. පවර් වැඩි වෙන තරමට සල්ලි ලැබෙනව. වැඩි සල්ලි බැංකුවට ගන්න පුළුවන්. ඩොලර් 8 වුණාම සල්ලි විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. ඊළඟ වීඩියෝ එකෙන් සල්ලි අතට ගන්න විදිහ කියලා දෙන්නම්. පල්ලිහා ලින්ක් එකෙන් ගිහින් පවර්ස් පුළුවන් තරම් හොයලා තියාගන්න. මතක තියාගන්න දැනටමත් ලංකාවේ ගොඩ දෙනෙක් මේ ඇප් එකෙන් සල්ලි හොයනවා. හැමෝටම ජය වේවා.